යෝනිසෝ මනසිකාරෝ කියන මේ උතුම් දහම් පදය ගැනෙන්නේ කල්යාණ මිත්‍ර ඇසුරෙන් සද්ධර්මයේ ශ්‍රවණය කිරීමෙන් තමාගේ හිත නිරන්තරයෙන්ම කුසල් සිත් බවට පමුණුවා ගන්නවා. කුසල් සිත් බවට පමුණුවා ගැනීම සඳහා සිතට අන දීලා අධිෂ්ඨාන කරගෙන තියෙනවා, මට ලැබෙන සෑම අරමුණකදීම මම මගේ හිත පිරිසිදු වෙන කුසල් සිතින් වාසය කරන්නෙමි කියලා. ඇහැට යමක් දැක්කා, කනට යමක් ඇහුණත්, ගඳ සුවඳක් දැනුණත්, දිවට රස නීරස දැනුණත්, කයට සැප හෝ දුක් හෝ ස්පර්ශ දැනුණත්, හිතට යම් අරමුණක් ආවත් හැම දෙයකින්ම තමාගේ සිත කුසල් සිත් බවට පමුණුවා ගන්නට පුරුදු කර ගන්නවා. මේක තියෙන යෝනිසෝ මනසිකාරය. යෝනිසෝ කියන්නේ හැම දෙයකම මුල ගැන කල්පනා කරනවා, නුවණින් කල්පනා කරනවා. යෝනිසෝ අයෝනිසෝ කියන මේ වචන දෙක කාටත් නිතර අහන්න ලැබෙන වචන දෙකක්. අයෝනිසෝ කියන්නේ නුවණින් තොරව යම් යම් දේවල් ගැන හිතෙනවා. යෝනිසෝ කියන්නේ නුවණින් යුතුව තමාට ලැබෙන අරමුණකදී කුසල් සිත් පහළ කර ගන්නවා. ඒක හිතට පුරුදු වුණාන් පස්සේ අපේ సంతානයේ ජවන් වීථි කියලා වීථි සිද්ධ වෙනවානේ, කුසල් හෝ අකුසල්. ඒ ජවන් වීථි වලට හරවන දොරටුවදී නිතරම හරවන්නේ කුසල චිත්ත වීථියකටමයි. නිදසුනක් වශයෙන් අපි ගනිමු, යම් කිසි ලස්සන මල් ගහක් දැක්කා කියලා. බොහොම ලස්සන මල් ගහක් දැක්කා. බොහෝ දිනෙක අයෝනිසෝ මනසිකාරයෙන් හිතනකොට හිතන්නේ හරිම ලස්සනයි මල් ගහ, බොහෝම ලස්සනයි මල් ගහ, මාත් මෙහෙම එකක් හිටවා ගන්න ඕන. අන්න ආසාවක් හිතුණා නේද? එතකොට අයෝනිසෝ මනසිකාරය. යෝනිසෝ මනසිකාරය කියනකොට දැන් යම් කිසි කෙනෙක් හිතනවා මේ අනුන්ගේ මල් ගහක් දැකලා ලස්සන මල් ගහක්, ඕක පණුව කාපු ආවේ, ඕක කුණු වෙච්ච ආවේ. අන්න අයෝනිසෝ මනසිකාරය. එතන ඊර්ෂ්‍යා සහගත ද්වේෂ මූල අකුසල් සිත් පහළ වුණා. මේ අයෝනිසෝ මනසිකාරය. යෝනිසෝ මනසිකාරයේ තියෙන අර කල්යාණ මිත්‍ර ඇසුරෙන් සද්ධර්මයේ ශ්‍රවණය කළ ඥානවන්තයා නුවණට අනුව කල්පනා කරනවා. අනුන්ගේ මිදුලක මල් ගහක් හරි කොතන අයිතිකාරයෙන් නැති වැටක කැලෑවක මල් ගහක් හරි දැක්කනම් සාදු සාදු තුන් ලෝකයේම අපේ තථාගතයන් වහන්සේගේ ප්‍රතිසන්ධි මංගල්‍ය, උත්පත්ති මංගල්‍ය, බුද්ධත්ව මංගල්‍ය, ධම්මචක්ක මංගල්‍ය, පරිනිර්වාණ මංගල්‍ය අවස්ථාවන්දී අහසෙත් පොළවෙත් ජලයෙත් දසදහසක් වල එකම මල් ආසනයක් වැනි බාටපත් වුණා නේද? ඒ වගේම කයින් වචනින් සිතිනුත් අති පරිසුද්ධ සන්තාන ඇති ඒ උත්තරීතර ගුණ සම්පන්න සම්මා සම්බුදුරජාණන් වහන්සේට මේ මල් ගහේ සුවඳින් වර්ණයෙන් යුතු මේ මල් රාශියෙන් පූජා වේවා, පූජා වේවා හිතෙනවා. කෙලින්ම යෝනිසෝ මනසිකාරය. ඊට වඩා ගැඹුරින් හිතෙනවා මේ මල ස්වල්ප වේලාවකින් සමහරට අද දවසේම නැත්තම් හෙට නැත්තම් දවස් කිහිපයක් ඇතුළතදී මේ මල පර වෙනවා. මේ මල පර වෙනවා. මේ ලස්සන නැති වෙනවා. මේ වර්ණ සංටාන නැති වෙනවා. මේ සුවඳ නැති වෙනවා. මේක තමයි අනිත්‍ය ස්වභාවය. මේක අනිත්‍යයි. මේ නැතිවීම නිසා ඒ මලේම තියෙනවා පෙළෙන ස්වභාවයක්. මේක දුක්ඛයි. කෙනෙකුගේ අයිතියක් නෑ. ඒ වගේම අසාර නිස්සාරයි. ඒ නිසා අනත්තයි. ඒ වගේම නිත්‍ය සුභ සුඛ ආදී ස්වභාවයක් නැති බැවින් පිළිකුල් බැවින් අසුභයි. අන්න ගැඹුරට නුවණ හැසිරෙව්වා යෝනිසෝ මනසිකාරයෙන්. තවත් දුරට මේ මල් ගහ දැකලම සමහර විට තමන්ට සසරදී විදර්ශනාව පුරුදු කරගෙන තිබුණා නම් ඒ මල් ගහම අරමුණු කරගෙන ධ්‍යාන වඩන්න පුළුවන්. විපස්සනා වඩන්න පුළුවන්, මාර්ගඵල ලබන්න පුළුවන්. ඈත අතීතයේ පద్මාවතී බිසවුන් වහන්සේගේ කුමාරවරු 500ක් දෙනා පොකුණේ මඟුල් පොකුණේ පැන් පහසු වෙනකොට වයස 7 8 10 12 ළමයි මේ මල් පිපිලා තියෙනවා දැකලා නෙළුම් මල්, මානෙල් මල්, ඒවා අනිත්‍යත්වය මෙනෙහි කරලා පසේ බුදු වුණා එක වරටම කියලා අහලා ඇති නේද? ඒ මොකද අර යෝනිසෝ මනසිකාරයෙන් කල්පනා කළ හැටි. කෙනෙක් අපට බනිනවා දොඩනවා. ඉතින් බොහෝ සෙයින් අයෝනිසෝ මනසිකාරයෙන් නම් ඉන්නේ කෙලින්ම හිතේ අමනාපයක්, ද්වේෂයක්, පටිඝයක් ඇති වෙනවා, ව්‍යාපාදයක් ඇති වෙනවා. නමුත් ඥානවන්තව හිත පුරුදු කරන එක්කෙනා යෝනිසෝ මනසිකාරයෙන් කල්පනා කරනවා මේ බනින එක්කෙනා මගේ පෙර ජාතියේ අම්මා, මගේ තාත්තා, මගේ අයියා, මගේ ලොකු තාත්තා, ලොකු අම්මා. අද ඉතින් මෙහෙම බැන්නට අනේ මට කොච්චර ආදර කරන්නේ නැද්ද? ඔය බණින එක්කෙනා මටම අම්මා වෙලා මටම පෙවූ කිරි සතර මහා සාගරයේ ජලයට වැඩි නේද? ඔහෝ එවැනි කෙනෙක් අද මෙහෙම බණින් තරම් නපුරු වුණේ මගේම විපාක වාරයක්. මං සසරදී අම්මට බැනලා තියෙනවා, තාත්තට බැනලා තියෙනවා, වැඩිහිටියන් සිල්වතුන්ට ගුණවතුන්ට මං බැනලා දොඩලා තියෙනවා. ඒක විපාක මට මේ ආවා නේ. මට වාගේ මේ බයින් එක්කෙනාට මේ විපාකයක් නොවේවා. මේ තැනැත්තා නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දුකින් මිදේවා, නිවන් දකීවා කියලා හිත පිරිසිදු කරගන්නවා. එතකොට යෝනිසෝ මනසිකාරය. තවත් දුරට ගැඹුරට හිතෙනවා. දැන් මේ බණින එක්කෙනා බණින වෙලාවේ ඔහුගේ චිත්ත චෛතසික ධර්ම ඒ ඒ තැනම ඇතිව නැති වෙන යනවා අනිත්‍යයි. ඒ ඇති වෙන නැති වෙන නාම රූප පෙළෙන බැවින් දුකයි. කැමැතිසේ නොපවත්නා නිසා අසාර නිස්සාර නිසා අනාත්තයි පිළිකුල් බැවින් අසුභයි. අන්න ගැඹුරට හිතුවා. ඊළඟට මම මේ අහන මගේ දෙසවන මේ අරමුණු ගන්න චිත්ත සංතානයේ මේ නාම රූප, මේ නාම රූප ක්ෂණයක් පාසාම ඒ ඒ තැනම ඇතිව නැතුව යනවා අනිත්‍යයි. ඇතිවීමෙන් නැතිවීම පෙළෙන දුකයි. කැමැතිසේ නොපැවතී යනවා අනාත්තයි පිළිකුල් බැවින් අසුභයි. අන්න ගැඹුරටම යෝනිසෝ මනසිකාරයෙන් හිතුව හැටි. ඉතින් හැම වෙලාවෙම තමන්ගේ හිත පිරිසිදුයිනේ. කොච්චර බැන්නත්, කොච්චර අලාභයක් වුණත්, කොච්චර අපහාසයක් වුණත්, කොච්චර අගෞරවයක් වුණත් තමන්ගේ හිත පිරිසිදු කරගත්තනේ ඥානවන්තකම නිසා. මේක තමයි යෝනිසෝ මනසිකාරය. මේ වාගේ දොරටු හයක් ලැබෙන සෑම අරමුණකදීම සම්මුති වශයෙන් එක්ක මෛත්‍රිය, එක්ක බුදුගුණ, ඒ වගේ දෙයක්. පරමාර්ථ වශයෙන් ත්‍රිලක්ෂණය විපස්සනාව. මෙන්න මේ ක්‍රමයට හිත පුරුදු කර ගැනීමට කියනවා යෝනිසෝ මනසිකාරෝ. දැන් එතකොට සත්පුරුෂ ආශ්‍රයයි සද්ධර්ම ශ්‍රවණයයි යෝනිසෝ මනසිකාරයයි පෙළ ගැහුණු පුණ්‍යවන්තයා ඥානවන්තයෙක්. හැබෑම ඥානවන්තයෙක්. හැබෑම යෝගීවරයෙක්. හැබෑම නිවන් මඟ පිය නගන්නෙක්. ඔහු ගමන් කරන්නේ කොහෙටද? ධම්මානුධම්ම පටිපත්ති. මෙන්න මේ ධර්මයේ තමයි දැන් ගමන් කරන්නේ. ධම්මානුධම්ම පටිපත්ති කියන්නේ කුමක්ද? ධම්ම කියන්නේ නවලෝතුරා ධර්මය. සතර මඟ සතර ඵල නිවන. මේ නවලෝතුරා ධර්මයට අනුව පවත්නා අනුව ගමන් කරන මාර්ගයට කියනවා ධම්ම අනුධම්ම කියලා. ධම්ම අනුධම්ම. ධර්මයට අනුව පවත්නා ධර්මයේ තමයි බෝධිපාක්ෂික ධර්ම 37. සීලය, සමාධිය, ප්‍රඥාව මේ තුනේ ඔය ඔක්කොම තියෙනවා. සීල, සමාධි, ප්‍රඥා කියනකොට බෝධිපාක්ෂ ධර්ම 37ම ඔතන තියෙනවා. ඒ මේ 37ක බෝධිපාක්ෂික ධර්මයන් තමයි මෙතන ධම්ම අනුධම්ම කියලා කියන්නේ. ඒ ධම්ම අනුධම්ම කියන මේ ගුණාංගය අපි අනුගමනය කරනවා, අපි පිය නගනවා, නැත්තම් තුන් දොරෙන් හැසිරෙනවා. තුන් දොරෙන් හැසිරෙනවා. සීලය පුරන්න පුරන්න ධම්මානුධම්ම පටිපත්ති. ඒ වගේම සමථ භාවනා වඩන්න වඩන්න ධම්මානුධම්ම පටිපත්ති. විපස්සනා ඥාන වඩන්න වඩන්න ධම්මානුධම්ම පටිපත්ති. මේ ධම්මානුධම්ම පටිපත්ති වඩන්න වඩන්න අපි කොහොමද මේ පියවරෙන් පියවර ඉදිරියට යන්නේ? අභය දිශාව නම් වූ අමා මහ නිවන් දෙසටයි. ඒ අභය දිශාව කියන නිවනට යන දොරටු හතරයි තියෙන්නේ. සෝතාපන්න, සකදාගාමි, අනාගාමි, අරහත් කියලා. ඔය අවස්ථාව තමයි මේ දැන් අපි සමීප කරගෙන යන්නේ. කල්ප ගණන්, කල්ප සිය ගණන්, කල්ප දහස් ගණන්, කල්ප අසංඛ්‍ය ගණන් තිස්සේ මෙහෙම පිය නගලා තමයි යම් දවසක අපි මේ උතුම් නිවන් දොරටපත් වෙන්නේ. මෙන්න මේක නිසා සම්මා සම්බුදුරජාණන් වහන්සේ වදාළ සෝවාන් වීමට නම්, සකදාගාමි වීමට නම්, අනාගාමි වීමට නම්, අරහත්ත්වය සාක්ෂාත් කරගනු පිණිස නම් කල්‍යාණ මිත්‍ර ආශ්‍රය කළ යුතුයි. නිකං කල්‍යාණ මිත්‍ර ආශ්‍රය නෙමෙයි, නිවනට උපකාරී වෙන අනුශාසනා කරන කල්‍යාණ මිත්‍ර සම්පත්තිය. එවාගේම සද්ධර්මයේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කළ සුපරිසුද්ධ වූ නිර්වාණ ගාමිනී ධර්මය අපි ශ්‍රවණය කරලා හිතේ දරා ගන්නවා. ඊළඟට යෝනිසෝ මනසිකාරය අනුගමනය කරනවා.